මිනිහෙක් රවල බැලුවොත් හිනහ වෙන්න හිතෙන්නේ නෑ නේ. හිත කොතනද තියෙන්නේ? ඌ මං දිහා රවන්නේ ඌගේ සසර අකුසලේනේ. මම මොකක් හරි ගිනි ගෙඩියක් ඒ මිනිහට දීලා ඇති. මං කියන කතාව ඔබට තේරෙනවද? ඒ මිනිහට මං වතුර එකක් දෙන්නේ. හැබැයි ඒ මනුස්සයා මං දිහා බලන්නේ රවලා. ඉතින් මගේද වරද උගේද වරද? උගේ වරද නෑ. හැබැයි ආයෙ මං හදාගන්න නැද්ද වරදක්? ඒ මිනිහගේ වරද මගේ වරදක් කරගන්නවා. දෙන්න හිටපන් උඹට වතුර එක දීලත් මං රවා ගන්න ඕනද? දැන් හරි නේද? ඒ මල්ලෙත් අසූචි මේ මල්ලෙත් අසූචි. ප්‍රශ්න ඉවරනේ..